ඒ පොඩ්ඩක් ඉන්න මං මුව දන්නවා. මුගේ කට හොඳ නෑ. ඉතින්? ඉතින් කියන්නේ අනේ මේ උඹලා ඕනි මගුලක් කරගනි මම නම් යනවා බං. ඒ උඹ අර කියපුවා විශ්වාස කරනවද බං? විකාරද බං උඹට? උන් අපිට මොනා කරන්නද? කොහොම වෙස් මූණක් ගෙනාවද? එනවා එනවා. ඒ අවුලක් නෑනේ අඳුර ගන්න බෑනේ. මේ මොන හුද්ද බං මේ දාගෙන ඇවිල්ලා තියෙන්නේ? උඹට වෙන වෙස් මූණක් තිබ්බෙම නැද්ද? නෑ. හරි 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 දැන් කමක් නෑ මේ. මේක අපේ මංගල හොරකම හරිද? ඔබ පස්සෙන් වරෙන් මේක අපි හරියට කරන්න ඕනේ. දකුණු කකුල පෙරට තිබ්බා. වැඩේ පටන් ගත්තා. ඔබ පිටිපස්සේ වරෙන් මං ඉස්සරහ යන්නම් ඈ. උඹේ ජීවිතය ගැන ආසාවක් තියෙනවා නම් උඹ අතේ තියෙන සල්ලි ටික ඔක්කොම ගනින්. අනේ අනේ කොල්ලෝ. මගේ ගාව සල්ලි තියෙනවා වගේ පේනවද? මේ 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 මර්සි දාන්න එපා. උඹ අතේ තියෙන සල්ලි ටික ගනින්. ඔය ඔය කොල්ලෝ බලාගෙන ඔය පිහියනේ. මේ උඹ හිතුවද මේවා අපිට පුරුදු නැති දේවල් කියලා? ඈ? තෝගේ කට නම් ලේත් එනවා. කොල්ලෝ. අයියේ. මට. ඔය කොල්ලෝ කොල්ලෝ දුවන්නේ බලාගෙන වැටෙයි. අයියෝ. කෝ නැගිටා. අනේ මන්ද බං. මේ උඹට බෙහෙත් ටිකක් දාපන් ඈ මං යනවා. මේ කොල්ලෝ උදේ පොල් ගහක් තියෙනවා බලාගෙන ඈ.